good morning. යන්නද? යන්නද? කාර් දාලා යන්නද? යන්නද? Halo Raino. Hello, good morning. අද අපි ඇවිල්ලා තියෙන්නේ බෙන්තොටට. ඔයගොල්ලන්ට මේ පිටිපස්සෙන් පේනවා ඇති අපි මේ දියකාවා අර ස්පෝර්ට්ස් ඇඩ්වෙන්චර් කරන තැන. ඉතින් අද අපි කට්ටිය ඇවිල්ලා තියෙනවා මෙතන ජෙට් ස්කී පදින්න, ඒ දේවල් වෝටර් ස්පෝර්ට්ස් කරන්න තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඉස්සෙල්ලාම යාළුවෝ ටිකව හඳුන්වා දෙන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන්ටම රයිඩ් එකක් යන්න පටන් ගත්තා. අපේ රවින්ද ඉන්නවා, ටයිම ඉන්නවා, සසි ඉන්නවා, මලිත් ඉන්නවා, රජිත ඉන්නවා, දුල්වි ඉන්නවා, හසල් ඉන්නවා. ඉතින් අපි කට්ටිය තමයි අද මෙතන ඉඳන් වෝටර් ස්පෝර්ට්ස් ඇක්ටිවිටීස් ටික කරන්නේ. ඉතින් කාලගුණෙත් ගොඩක්ම හොඳ නෑ, පොඩ්ඩක් වහිනවා. අපි බලමු ඉතින් කොහොමද වෙන්නේ කියලා. කොහොමත් වෝටර් ස්පෝර්ට්ස් ඉඳන්ම ලොකු අවුලක් කරන්න එක නැහැ. එහෙනම් මේ දේවල් ටික තමයි අද ඔයගොල්ලන් එක බෙදා ගන්න තියෙන්නේ. දිගටම වීඩියෝ එක බලන්න. අපි එහෙනම් බලමු මොන රයිඩ්ස් ටිකද අපි කරන්න කියලා. අපි ඉස්සෙල්ලාම මේ සෝෆා රයිඩ් එක තමයි යන්න හිතාගෙන ඉන්නේ. ඉතින් මේක තමයි ඉස්සෙල්ලාම අපි යන්න හිතාගෙන ඉන්න රයිඩ් එක. අසල් ඉස්සෙල්ලාම නැග්ගා. මම වාඩිලා ඉන්න තියෙන්නේ නේ. සෝෆා එක වගේ. අර බෝට්ටුවෙන් තමයි අපි ඇදගෙන යන්නේ. රවින්දු නැග්ගා. බාර දෙන්නවා දෙපැත්තට දැම්මු. අයියෝ උඩන්න ලාලගන්න. මේක හරි තව දෙක කොණ්ඩේ. හරි. හරි. යම්වත් තමයි අල්ලගන්න. හරි අල්ලගන්න. මම මොකෙන්ද මාල්න්න? හරි. ඉතින් වතුර නම් ගිලෙන්නේ බයන්න වගේ. අල්ලගන්න. වතුර ඇටෙන්නේ නැහැ නේ කොහොමද? හයි. ඒ කොහොමද රයිඩ් එක? කොහොමද රයිඩ් එක? කොන්ද ලෙෆ්ට්? දැන් අපි යන්න හදන. ඔව් මම යනවා. ඔව් වටු පොඩ්ඩ. ඔව්. Dia padin lah.
දාන ගස්ස වල යන්නේ. ඒ නෑ බං ගොඩ කාලෙකින්. අඩු මං ඒ පොඩි ඉස්සරහට මේක වහින්න නැති දවසට පොළොව පේනවා. මේකේ. ඔව් හරියට මැදින් මේ අලක්කයි පොඩි පාරක් තියෙන හරියට ඒ උඹද ගහන්නේ? ඔන්න ඉතින් දැන් අපි water sports activities ටික ඔක්කොම වගේ කරා. ඔයගොල්ලන් දකින්න නැති වීඩියෝස් වල. ඉතින් ඇත්තටම මාරම හොඳ fun activities වගේක් තමයි තිබුණේ. ඉතින් ඇත්තටම recommend කරන්න පුළුවන් place එකක්. ඒ වගේම ඕනත් මාරම හොඳයි. අපෙන් මාර reasonable විදිහට charge කරේ. හරි දැන් අපි එහෙනම් ගිහිල්ලා දවල්ට කන්න තැනක් හොයාගෙන දවල්ට කාලා අපි යමු අපේ විලා එකට. අපි දැන් තැනට ඇවිල්ලා තියෙන අපි වටයක් දාලා බලමු කොහොමද කියලා. නෝටඩ්ද? අස්සන පූල් එකක් තියෙනවා. මේක තමයි විලා එක. මේකේ අපිට රූම්ස් කීපයක් තමයි අපි බුක් කරලා තියෙන්නේ. එළියට අරින්නේ. හරි thank you. පළවෙනි රූම් එක මෙහෙන් ඇවිල්ලා අරහෙන් එළියට යන්න පුළුවන් නේ. වොෂ්රූම් එක. ගල් වලින් හදලා තියෙන්නේ. යන්නේ උඩට. මේ කාමරේ වෙනස් මෙතන පුටුවක් තියෙනවා. අස්සන නෑ කැත. Welcome to the paradise. මේක නෙමෙයි paradise එක. උඹයි දුල් චානුයිද? ඒකයි paradise උනේ නේ. අද ඒක ලොකුයි මන්දව. බලන්න පොඩි ස්ටෙප් එකකුත් තියනවා නගින්න. දෙන්න තියෙනවා අපේ රූම් එක. ටඩා. ට්‍රිපල් කිව්වද බම් මේක? දෙන්නට නෙමෙයි යන්නේ. ඒකනේ මම වෙනසක් නැහැ. හරියකට නේ ආවේ. මේක බොන්න තමයි හදලා තියෙන්නේ. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. අතරම ගොඩක්ම ෆන් water sport activities එහෙම සෑහෙන්න හොඳයි. අපි හැමෝම enjoy කරා. I think මේ ලස්සන තැනින් අපි එහෙනම් අදට සමු ගන්නවා. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. තාම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. අපි එහෙනම් අදට ගිහින් එන්නම්. ජය වේවා.